යාළුවනේ. අද කතාව එක්කෙනෙක් ගැන, බැච් එක දන්න චරිතයක් ගැන. නාමය කියන්න ඕනේ නෑ. මේ කතාව වස්තුව ඇති. ඇහෙන ගමන් කවුද කියලා හැමෝම කියයි. බැච් එකේ නාකියා, මීටින් එකේ ස්පීකර්, පම්පෝරි ජනක, කතාවට ටීචර්, මැච් එක පෙරදුනාම ඇනලයිසිස්, ග්‍රවුන්ඩ් එක හොඳ නෑ දානවා රීසන්. අද වැස්ස වැඩි, හෙට සනි වැඩි, බෙද එක අවුල්, එක්ස්කියුස් වැඩි, වින් එක නැති වුණොත් සපෝට් එක අඩුයි, කතාව නම් හරි, කන්ටිනියුස් මදි. පම්පෝරිය ඕවර්ලෝඩ්, වොලියුම් එක හයි, තමන් ගැන කතාව නම් sky to the sky. හිනා වෙන්න හේතු නැත්තම් call him fast. එයා ආවම ඉතින් ලේසි මූඩ් පාස්ට්. ඔෆිස් එකේ ෆේමස් කැරක්ටර් එක ඩේන්ජරස්. ඒ හදන සද්දෙට උගේ ටෙලිපෝට් මෝඩ් ඔන්. කොහේ හිටියත් ටී ටයිම් වලට මූකා ඇමරිකාවටවත් නෑ මුගේ තරම් රේඩාර්. බලි වල උතුමන් ආගියුමන්ට් කිං. පුංචි ටොපික් එකක් අරන් බොක්සිං රින්ග්. කතාව පටන් ගත්තොත් නෝ ස්ටොප්. කවුරු ඇත්ත කිව්වත් උගේ මතේ තමා ට්‍රුත්. හාලෝ චින්තක කැටයම් චින්තක චරිත තමයි මෙයාලා බැජ් එකේ ඉපදුන. ආතල් විතරයි නෑ කිසි තරහක්. බැඳපන් දැන්වත් because date coming soon. Match එක පෙරදුනත් රීසන් රෙඩි. ටී හදනවා කිව්වම ලොකේෂන් ස්ටෙඩි. මැච් එක පෙරදුනත් රීසන් රෙඩි. ටී හදනවා කිව්වම ලොකේෂන් ස්ටෙඩි. හහහා ඒවින් බොයිස් ආතල් විතරයි බොසා. ආ. Redwood Beats.